ආණ්ඩුවක් බලයට පැමිණීමට සහ බලයට පැමිණි පසුව සිය ප්‍රසාදය රැක ගැනීමට සහ ජනතාවගේ සුභසිද්ධිය උදෙසා විවිධ යෝජනා සහ වැඩපිළිවෙළවල් ක්‍රියාත්මක කරන බවට පොරොන්දු ලබා දෙනවා. මෙලෙස වත්මන් ආණ්ඩුව විසින් ලබා දුන් ප්‍රධාන පොරොන්දුවක් සහ ඔවුන් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළ යෝජනාවක් බවට පත් උනේ ශ්‍රී ලංකාව තුල ගව ඝාතනය තහනම් කිරීමටයි. තේරවාදී බෞද්ධ දර්ශනයේ මුදුන් මල්කඩ බඳු වූ අපේ රට තුල ගව ඝාතනය මුළුමනින්ම තහනම් කළ යුතු බවට වන එම යෝජනාවටද මාධ්‍ය ආයතනයක් ලෙස සියත අප ඍජු ලෙසම සිටගත්තා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් මෙලෙස ශ්‍රී ලංකාව තුල ගව ඝාතනය තහනම් කිරීම සඳහා වන යෝජනාව ඉදිරිපත් කරනු ලැබුවා. සියත අප ආරම්භ කළ ගව ඝාතනයේ පිටුදැකීමේ විශේෂ ප්‍රවෘත්ති වැඩසටහන් මාලාවටද සමස්ත ජනතාවගින්ම හිමි වූයේ ඉහළ ප්‍රසාදයක්. මේ මාතෘකාව ක්‍රමක්‍රමයෙන් යටගොස් එයද වත්මන් ආණ්ඩුවේ එක් යටගැසී යන යෝජනාවක් වනු ඇති බවට බොහෝ දෙනා සැකමතු කළා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් වන තවත් සුබදායි පණිවිඩයක් දැන් කැබිනට් මණ්ඩලය ගෙන තිබෙනවා. දේශීය කෘෂිකර්මාන්තය සහ දේශීය කිරි නිෂ්පාදනයේ ඉහළ නැංවීම සඳහා ගව ඝාතනය තහනම් කිරීමටත් ඊට අදාළ නීති සහ රෙගුලාසි මෙන්ම ගව ඝාතනයට අදාළව පළාත් පාලන ආයතන විසින් සම්මත කරන ලද අනු නීති සංශෝධනය කිරීමටත් මීට පෙර අනුමැතිය ලබාගෙන තිබුණා. ඒ 2020 වසරේ සැප්තැම්බර් 28 වනදා පැවති අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී ඒ අනුව පහත සඳහන් පනත් ආචාපනත් සංශෝධනය කිරීම සඳහා නීති කෙටුම්පත් සම්පාදක විසින් පනත් කෙටුම්පතක් සකස් කර තිබෙනවා. මේ අනුව 272 අධිකාරිය වන 1893 අංක 9 දරන හෝ ඝාතන ආඥා පනත 1958 අංක 29 දරන සත්ව පනත 252 අධිකාරිය වන මහනගර සභා ආඥා පනත 255 අධිකාරිය වන නගර සභා ආඥා පනත 1987 අංක 15 දරන ප්‍රාදේශීය සභා ආඥා පනත මෙම පනත් කෙටුම්පත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ විධි විධානයන්ට අනනුකූල නොවන බව නීතිපතිවරයා විසින් සහතික කර තිබෙනවා. ඒ අනුව එකී පනත් කෙටුම්පත රජයේ ගැසට් පත්‍රයේ පළ කිරීමටත් ඉන් අනතුරුව පාර්ලිමේන්තුව ඉදිරිපත් කිරීමටත් අග්‍රාමාත්‍යවරයා රාජ්‍ය සේවා පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යවරයා සහ කෘෂිකර්ම අමාත්‍යවරයා ඉදිරිපත් කළ ඒකාබද්ධ යෝජනාව සඳහා අමාත්‍ය මණ්ඩල අනුමැතිය ඊයේ දින හිමිව තිබෙනවා. 2020 වසරේ සිට වසරකට අධික කාලයක් කොර ගසමින් ගිය ගව ඝාතනය තුරන් කිරීමේ මෙම පනත් සංශෝධනය කඩිනම් කර ගවයාට අභය දාණය දීමට වත්මන් ආණ්ඩුව ඍජුව කටයුතු කරනු ඇතැයි රටේම ජනතාව බලාපොරොත්තු දල්වාගෙන සිටිනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.